ඈනුම් යැවීම කියන්නේ අපි හැමෝම කරන දෙයක්. සිතීමෙන් පවා ඔබට ඈනුමක් යවා ගන්න පුළුවන්. මිනිසුන් පමණක් නෙවෙයි සතුනොත් ඈනුම් යැවීම සිදු කරනවා. ඈනුම් කියන්නේ මිනිසාත් ඇතුළුව සියලුම සතුන්ගේ එදිනදා ජීවිතයේ සිදුවන සාමාන්‍ය ක්‍රියාවලියක්. ඈනුමක් යන්නේදී ඒක නවත්තන්න උත්සාහ නොකළ යුතුයි. මොකද ඈනුම් යැවීම බොහෝ විට ශරීරයට අත්‍යවශ්‍ය දෙයක් නිසායි. වෙනත් කෙනෙක් ඈනුමක් යවනවා දැක්කත් අපිට ඈනුමක් යවන්න පුළුවන්. මේ නිසා ඈනුම කියන්නේ බෝවන දෙයක් කියලත් සමහර පර්යේෂකයන් හඳුන්වනවා. ඈනුම් යාමට ප්‍රධාන වශයෙන් හේතු 3ක් තියෙනවා. එනම් වෙහෙසටපත් වීම, කම්මැලි වීම සහ ඈනුම් යවන වෙනත් කෙනෙකු දැකීමයි. මෙහිදී වෙහෙසටපත් වූ විට මොළයේ ක්‍රියාකාරීත්වය මන්දගාමී වෙනවා. මොළයේ ක්‍රියාකාරීත්වය මන්දගාමී වන විට එහි උෂ්ණත්වය පහත වැටෙනවා. ඒ වගේම කම්මැලි බවක් දැනෙන විටත් මොළයට කිසිදු උත්තේජනයක් දැනෙන්නේ නැහැ. එවිටත් මොළයේ ක්‍රියාකාරීත්වය මන්දගාමී වෙනවා. එවිට මොළයේ උෂ්ණත්වය පහත වැටෙනවා. ඒ වගේම වීඩියෝවකින් හෝ ඡායාරූපයකින් හෝ ඈනුම් යවන කෙනෙක්ව දුටු විටත් ඈනුම් යාම සිදු වෙනවා. මෙයට හේතුව වෙන්නේ පුද්ගලයන්ගේ සංවේදනය අඩුවීමයි. මෙහිදී පුද්ගලයාගේ සංවේදනය අඩුවන විට වෙනත් අයෙකුගේ ඈනුමක් හෝ දැකීමෙන් සංවේදනය අඩු වූ පුද්ගලයාට ඈනුම් යාම සිදු වෙනවා. ඒ වගේම තමයි ඈනුම් යවන කෙනෙක් දැකීමේදී ඈනුම් යවන පුද්ගලයා සහ ඔබ එකම ස්ථානයක සිටිනවා නම් ඒ පරිසරයේ උෂ්ණත්වය අනුව ඔබේ මොළයේ උෂ්ණත්වය අවශ්‍ය ප්‍රමාණයට වඩා අඩු හෝ වැඩි වී මොළයේ ක්‍රියාකාරීත්වය මන්දගාමී වෙනවා. මීට අමතරව ඈනුම් යාමට තවත් හේතුවක් වෙන්නේ ශරීරයට අවදි වීමට අවශ්‍ය වීමයි. මෙය පෙනහළු සහ ඒවායේ පටක දිගු කිරීමට උපකාරී වන අතර එමගින් ශරීරයේ මාංශ පේශී සහ සන්ධි නැවීමට ඉඩ සැලසෙනවා. මෙමගින් මුහුණ සහ මොළය දෙසට කාර්යක්ෂමව රුධිරය ගමන් කිරීම සිදු වෙනවා. ඉතින් මේ අනුව ඈනුමක් යන විට එය බලෙන් නවත්වා ගැනීම නම් සිදු නොකළ යුතුයි. මොකද ඈනුමක් යන්නේ මොළයේ උෂ්ණත්වය පාලනය කිරීමට අවශ්‍ය වූ විටයි. ඉතින් මේ අනුව ඈනුම් යැවීම කියන්නේ ශරීරයට අත්‍යවශ්‍ය දෙයක්. හැබැයි සාමාන්‍ය ප්‍රමාණයට වඩා අධික ලෙස ඈනුම් යනවා නම් එදිනදා කටයුතු වලට පවා එය බාධාවක් වෙනවා නම් එය වෙනත් රෝගයක ලක්ෂණයක් වෙන්නත් පුළුවන්. මේ අනුව අසාමාන්‍ය ලෙස ඈනුම් යනවා නම් ඔබ වෛද්‍යවරයෙක් මුණ ගැසිය යුතුයි.